සර් වෙන මොනවද තියෙන ප්‍රශ්න? හරි. ලාස්ට් ක්වෙස්චන් එක තමයි අපිට දැන් ඔයාගේ මාකටිං ස්කිල් එක තමයි බලන්න ඕනේ. So just sell me this pen. Sir මේ පෑන කොහොමත් සර් ගෙන සර් ඇයි සර් මම මේක සර්ට විකුණන්නේ? No, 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 no. Just sell me this pen. With all due respect sir, මේ පෑන කොහොමත් මං කියන්නේ සර්ගේ පෑනනේ, ඇයි මං ආයෙ සර්ට මේක විකුණන්නේ? හරි හරි, ඒක ඇත්ත. ඔයාගේ ස්කිල් එක බලන්න ඕනේ. Just sell me this pen. නිල් කළු රතු පෑන අතර මහත්තයෝ අද දවසේ මම ගෙනත් තියෙනවා රෝස පාට පෑන. මේ කඩවල මහත්තයෝ 60යි 70 80යි කියන පෑන මහත්තයෝ අද දවසේ විශේෂ මිලකට දෙන්නේ පොඩි එකාගේ විනෝද චිත්‍ර අඳින්න, පාට කරන්න, මල් අඳින්න, බබාට ඕන දෙයක් අඳලා විස්තර කරන්න මහත්තයෝ වෙන පෑන් වගේ මහත්තයෝ මේක තින්ත ඉවරනේ අතේ ගෑවෙන්නේ නෑ මහත්තයෝ. ඕන කෑල්ලක් 20යි බජාර් එකේ ගොඩ තෝරලා අතට ගන්න අතට අරන් අපිට දෙන්න රුපියල් 20 මහත්තයෝ ඕන කෑල්ල තෝරලා ගන්න බලලා මහත්තයෝ එන්න ඉස්සරහට එන්න එන්න. ඉම්පෝටඩ් ඉම්පෝටඩ් බඩු ඉම්පෝටඩ් බඩු ඉම්පෝටඩ් මේ පෑන මහත්තයෝ විශේෂ රෝස පාට කෑල්ල මට ආච්චි අම්මට නැන්දට පුංචි අම්මට මහප්පට දුවට ඕන කෙනෙක්ට මේ රෝස පාට ගැලපෙනවා මහත්තයෝ ඇඳුමට ගැලපෙන්න නියම පෑන මහත්තයෝ ආත්ම ආරක්ෂාවට හොඳයි මහත්තයෝ මාල කඩෙන් ගැන මේ වෙලාවේ පෑනෙන් වුණත් අපිට ගහලා ආත්ම ආරක්ෂාව බේර ගන්න පුළුවන් මහත්තයෝ. මේ බලන්න මහත්තයෝ පොළවේ ගැහුවත් කැඩෙන්නේ නෑ. හයියයි මහත්තයෝ නවල පෙන්නන්න නවල පෙන්න කැඩෙන්නේ නෑ මහත්තයෝ. මේ බලන්න හයිය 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 වෙන්න කොහෙවත් මේ ගන්න නෑ මහත්තයෝ. හයක් ගත්තොත් 15යි හයක් ගත්තොත් 15යි හයක් ගත්තොත් 15යි එන්න ආච්චි මේ ලං වෙන ගොඩ ලං වෙන ගොඩ ලං වෙන තෝරලා ගන්න. සර් 10 දෙනා සර් සර් හොඳ මහත්තයා මගේ බලන්න 10 දෙනා ගන්න සර්. අන්තිම කෑලි 50 අන්තිම කෑලි 50 එන්න මහත්තයෝ ගන්න රුපියල් 20. Get out, get out, get out. අපි දෙනුන් දෙන්න. යන්න. පලයන් පලයන්. සර් හරි ගෙන තමයි වෙන විදිහකට කරලා පෙන්නන්න පුළුවන් සර්. පලයන් යන්න මෙතනින්. පලයන්. අපි දෙනුන් දෙන්න පලයන්. හරි. Sir sir. ඔයි ඔය පෑන තියලා පලයන්. සර් ඒකම ඉංග්‍රීසි වලින් ඕනම් කරන්න පුළුවන්. ඉංග්‍රීසි වලින් පලයන් හූ. අලුත් කලාවක් සොයාගත්ත මං දියුණු වෙන්න ඕන නම් අලුත් කලාවක් සොයාගත්ත මං දියුණු වෙන්න.